සුබ දවසක් කිලිවිලි ගන්නවා අදත් ඔෆිෂියල් ප්‍රොජෙක්ට්ස් මගේ YouTube channel එකට මම අද ඕගොල්ලන්ට Photoshop පාඨමාලාවක් අරගෙන ආවා. ඒකේ පාඩම් අංක 1 මුල සිට සරලව ඉගෙන ගන්න Photoshop තමයි මම අද අරගෙන ආවේ. ඉතින් අපි බලමු Photoshop ෆයිල් එකක් ඕපන් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මෙතන ෆයිල් new ගිහිල්ලා මෙතන මට ඕන සෙන්ටිමීටර්ස් ගන්න මම 30ක් 32ක් වගේ දෙමු. උස්ස දෙනවා 17ක් වගේ. හරි. දැන් මම පොඩි බේසික් දෙයක් කියලා දෙන්නම් මුලින්ම. දැන් ඕගොල්ලන්ට පේනවා මෙතන මගේ ටූල් බාර් එක තියෙනවා. මේකේ තමයි Photoshop වල ටූල්ස් ඔක්කොම වගේ තියෙන්නේ. ඉතින් මේ පැත්තේ තියෙනවා මගේ layers හදාගන්න විදිය. ඉතින් දැන් සමහර විට ඔයාට මෙහෙම වෙන්න පුළුවන්. ඔයාට මේ layers එහෙම අයින් වෙලා තියෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ tool bar එක නැති වෙලා තියෙන්න පුළුවන්. Photoshop එක open කරපු ගමන් Photoshop එක මුලින්ම දාගත්තට පස්සේ ඉතින් ඔයගොල්ලන්ට ඒක කරන්න තියෙන්නේ මේ window එකට ගිහිල්ලා මෙතන තියෙනවා tools එක ඒක දාගෙන මෙන්න මෙතෙන්ට ඇදලා දාගන්න. එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. ලේසුත් එහෙමම කරන්න පුළුවන්. මෙතන වින්ඩෝ වල ලේසුත් තියෙනවා. හරි. දැන් මට මේ ටික් එකක් වැටලා පෙන්නන එක මම දාගෙන තියෙන්නේ කියන එකේ ඉඳ ප්‍රශ්නයක් නැහැ. හරි. ඉතින් අපි තවත් පොඩි දෙයක් කතා කරමු. දැන් ඕගොල්ලන්ට හිතන්න දැන් මම මේ normal page එකක් නේ open කරගත්තේ. ඕගොල්ලන්ට image එකක් open කරගෙන image එකක් කෙලින්ම edit කරගන්න ඕනේ නම් මම මෙතන මේ tab එක close කරගන්නවා. Google Chrome එක වගේ tabs වගේ එනවා. ඉතින් එහෙම තමයි ඕපන් වෙන්නේ. අපිට ප්‍රොජෙක්ට් 1000ක් වුණත් තියාගෙන කරන්න පුළුවන් එක දිගට. ඉතින් මම කිව්වා වගේ ඉමේජ් එකක් ඕපන් කරගන්නවා නම් මෙතන ෆයිල් ඕපන් ගිහිල්ලා ඔයගන්ට පුළුවන් මම ගාව ඉමේජ් සාමාන්‍යයෙන් මේ වගේ ඉමේජ් එකක් ඕපන් කරගන්නවා නම් ඔයගන්ට පුළුවන් ඉමේජ් ගිහිල්ලා මෙහෙම ඕපන් කරගෙන කෙලින් මේකට මොකක් හරි එඩිට් පාරක් දෙන්න. හරි. ඉතින් දැන් මම මේකත් ක්ලෝස් කරනවා. මම ආයි පේජ් එකක් ගන්නවා. ඉතින් සයිස් හරි. ඉතින් දැන් මම බලමු මේ page එක zoom කරගන්න හැටි. ඉතින් අපිට පුළුවන් මේ zoom tool එක මෙන්න මෙතන තියෙන්නේ. ඒක අරගෙන මෙන්න මෙහෙම zoom කරන්න. zoom out කරනවා නම් මෙතන right click කරලා zoom out කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන alt එක ඔබාගෙන මෙන්න මෙහෙම zoom out කරන්නත් පුළුවන්. ඊපස්සේ ඔයා හිතන්න ඔයාට ගානට මේ screen එකට fit වෙන විදියට ඕනේ කියලා. එහෙමනම් ඔයගොල්ලන්ට පුළුවන් මේ zoom tool එක හරි මේ hand tool එක හරි අරගෙන මෙතන right click කරලා fit on screen කියන එක දෙන්න. එතකොට ඔයගොල්ලන්ට ගානට screen එකේ fit වෙන විදිහට හැදෙනවා. හරි. මුලින්ම අපි කතා කරමු එහෙනම් brush tool එක ගැන. ඔයගොල්ලන්ට keyboard එකේ B අකුර ඔබලා ගන්න පුළුවන් මේ brush tool එක ගැන. මම ඕගොල්ලන්ට මුලින්ම බ්‍රෂ් එකක් සිලෙක්ට් කරගන්න විදිය කියලා දෙන්නම්. මෙතන ඕගොල්ලන්ට මෙන්න මෙහෙම right click කරලා බ්‍රෂ් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඕන බ්‍රෂ් එකක් නැත්නම් මෙන්න මෙතන බ්‍රෂ් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. බ්‍රෂ් tool එක ගත්තට පස්සේ ඉතින් මම මුලින්ම බ්‍රෂ් එකක් බලනවා. එමන් නැත්නම් දැන් සාමාන්‍ය ඔයගොල්ලන්ට මේ බ්‍රෂ් ඔක්කොම තියෙන්න නැති වෙන්න පුළුවන්. දැන් සාමාන්‍ය මෙන්න මේ බ්‍රෂ් ටික විතරයි Photoshop මුලින්ම ඕපන් කරගත්තම තියෙන්නේ. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මෙන්න මේ settings එකට ගිහිල්ලා මෙතන in brushes ගිහිල්ලා append කරගත්තාම ඒ brushes ඒ කියන්නේ කාණ්ඩ වලට බෙදලා තමයි තියෙන්නේ. මම නම් මේ සේරම brushes ටික මම append කරගෙන තියෙන්නේ. ඒ brushes ටිකත් මේකට එකතු වෙනවා. ඉතින් ඒක තමයි මේවා එහෙම. හරි. අපි brush එකක් තෝරගනිමු. මෙන්න මේ බ්‍රෂ් එක තෝරගන්නවා. ඒක දැන් ඔයගොල්ලන්ට සයිස් එක වැඩි කරගන්නවා නම් right click කරලා මෙතනින් සයිස් එක වැඩි කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට මෙන්න මේ keyboard එකේ තියෙනවා P key එකට එහා පැත්තෙන් තියෙනවා key දෙකක්. අන්න ඒ key දෙක මෙහෙම සයිස් එක වැඩි කරලා ඒ key දෙක ඔබලා මේක කරන්න පුළුවන්. ඔයගොල්ලෝ බලන්න P අකුරට එහා පැත්තේ තියෙන key දෙකක්. මේ වරහන් වගේ key දෙකක්. හරි.
එහෙම නැත්නම් තවත් ක්‍රමයක් තියෙනවා ඔයගොල්ලන්ට පුළුවන් alt එක ඔබාගෙන right click එක ඔබාගෙන මෙන්න මෙහෙම උඩට ගෙනිච්චොත් opacity එක අඩු වෙනවා වැඩි වෙනවා මේ පැත්තට ගියොත් size එක අඩු වෙනවා වැඩි වෙනවා මේ hardness එක වැඩි වෙනවා මේක දැන්ට මේක opacity සමහර brushes වලට මේක hardness එක වැඩි වෙනවා කරාම හරි මම මෙන්න මේ ගානට වගේ තියා ගන්නවා මම දැන් මේක අන්ඩු කර ගන්නවා ඊට පස්සේ මම දැන් කියලා දෙන්නම් දැන් මම මෙතන මෙහෙම සමනලයක් ඇඳා මෙහෙම එහෙම කරාම දැන් මේක අපි අදින තැන නෙමෙයි මේක ඇදෙන්නේ වෙන තැන් වල ඇදෙන්නේ ඒකට කරන්න තියෙන දැන් හරි මම උගල හොඳම උදාහරණයක් කියන්නම්කෝ මම මේ ටික අන්ඩු කරගන්න ඕගොල්ලන්ට control alt එක ඔබලා ඉසෙට් එක ඔබා ගන්න ඉන්න පුළුවන් හරි දැන් මුලින්ම මම මෙන්න මේ බ්‍රෂ් එකේ මම මේකේ size එක ආයෙ පොඩ්ඩක් අඩු කරගන්න මේ බ්‍රෂ් එකේ මෙන්න මේක මේ icon එක උඩ ක්ලික් කරලා මෙතන තියෙනවා spacing කියලා එකක් අන්න ඒ spacing එක මම මෙන්න මෙහෙම අඩු කරගත්තොත් ඔයගොල්ලන්ට පේනවා මේක එක ගොඩේ ඇදෙනවා මම මේ spacing එක මෙන්න මෙහෙම වැඩි කරගත්තොත් මේක එක ගොඩේ නම් ඇදෙන්නේ නැහැ මම හිතනවා ඔයගොල්ලන්ට ඒක තේරුණයි කියලා තව දෙයක් තියෙනවා ඒකත් මම කියලා දෙන්නම් මම ඒකට වෙන බ්‍රෂ් එකක් ගන්නම් මෙන්න මේ බ්‍රෂ් එක දැන් මම මේක මේ පැත්තට ඇඳහම මේක මේ යටට තමයි ඇදින්නේ දැන් ඔයා හිතන්න ඔයාලට බෝකලේ උඩ පැත්ත හිටින්න අදින්න ඕනේ කියලා ඒකට බෝකලේ ඇට්ට වගේ පැත්ත උඩ පැත්තට දෙන්නේ ඒතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ ඇන්ගල් එක මෙන්න මෙහෙට හරව ගන්න මෙතනින්ම තමයි ගන්න මේක ඒකත් අරගත්ත තැනින්ම එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙහෙම උඩට අදින්න මේක ඇන්ගල් එක මෙහෙට ඇන්දොත් මෙහෙට අහම තමයි අදින්නේ මෙහෙට ඇන්දොත් මෙහෙට හරි මම දැන් ඒ ටිකත් අන්ඩු කරගන්නවා ඔයගොල්ලන්ට මේකේ ස්පේසින් එක පොඩ්ඩක් අඩු කරලා ඔයගොල්ලන්ට පුළුවන් නිකන් මේ පැත්තට මෙහෙම මේකේ අපිට මෙහෙම මාරු කරලා මේකේ සයිඩ් එකත් මෙන්න මෙහෙම හරවලා අපිට පුළුවන් මෙන්න මෙහෙම නිකන් ෆ්‍රේම් එකක් වගේ උනත් හදාගන්න ඊට පස්සේ අපිට මේක උඩ පැත්තට හරවලා මෙන්න මෙහෙම ෆ්‍රේම් එකක් හදාගන්න උනත් ඔයගොල්ලන්ට පුළුවන් ඊපස්සේ මේකට ඊටාම බේසික් වැඩක් ඉතින් මේ වගේ ගොඩක් වැඩ තියෙනවා කල්පනා කරලා කරනවා නම් Photoshop වල මේ වගේ පුංචි ෆ්‍රේම් එකක් හදාගන්න පුළුවන් ඉතින් මම දැන් මේක ක්ලෝස් කරගන්නවා මම මේක අන්ඩු කරගන්නවා හරි දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් gradient tool එක ගැන මම ඒක ගැන විස්තර කරන්න ඕනේ නෑ ඇත්තටම ඔයගොල්ලන්ට ඒක තේරෙයි මොකද්ද වෙන්නේ කියලා දැන් මම මේ gradient tool එක අරගෙන මෙන්න මෙතන ක්ලික් කරලා මෙතනින් කැමති ස්ටයිල් එකක් තෝරගන්නවා මේ black white එක ගමුකෝ එහෙම තෝරගෙන මේකෙනුත් කැමති මෝඩ් එකක් මම තෝරගන්නවා මේ මෝඩ් එක හොඳයි opacity එක 100ටම තියෙනවා හරි දැන් මම මේ gradient tool එක ක්ලික් කරගෙන මේ පැත්තට ගෙනිහිල්ලා අතහැරියාම ඔයගලන්ට පේනවා මෙන්න මෙතන තිබ්බ එකම මේ කොලේ ඇදෙනවා. ඒකෙන් ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන් සාමාන්‍ය gradient tool එක කියන්නේ දැන් අපි මේකේ මේකත් එකම මේ කොලේ අදින්න අපිට කැමති කලර් එකක් මේකට දාන්න. දැන් මම මට මේකේ කලර් එක වෙනස් කරගන්නත් පුළුවන් ඕන නම් මට මෙතෙන්ට දාන්න පුළුවන් මට නැත්තම් මේ සුදු වෙනුවට දාන්න පුළුවන් අතු වගේ පාටක් වුණත් දාන්න පුළුවන් ඊට පස්සේ මම තව වැඩක් කියලා දෙන්නම් අපි මේකේ මූඩ් එක වෙනස් කරොත් මෙන්න මෙහෙම ඒක රවුමක් විදිහට ඇදින විදිහට වෙනස් කරන්න පුළුවන් ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ මූඩ් එක දීලා තියෙනවා ඒගොල්ලෝ ඊට පස්සේ මේක ඊට පස්සේ මෙන්න මේ වගේ ලුකුත් තියෙනවා දැන් මම ඔයගොල්ලන්ට තව දෙයක් කියලා දෙන්නම් දැන් මම මේකේ opacity එක අඩු කරගන්නවා 33කට විතර
33කට විතර අඩු කරගෙන මෙන්න මෙහෙම අදිනවා. අපි අනිත් මෝඩ් එකට දාලා අදිමුකෝ. ඔන්නෝම ඊට පස්සේ මම මේකට වෙන කලර් එකක් දාගන්නවා. ඒක මාරගෙන අපි ඒක මාරගෙන මෙතන black වෙනුවට මෙතන blue වගේ දාගමු. blue දාගෙන මෙතන opacity එක 67ක් වගේ දීලා අදිමු. දැන් ඔයගොල්ලන්ට පේනවා නිකන් කලර් දෙක මික්ස් වුණා වගේ වෙනවා. ඒක මම ඔයගොල්ලන්ට තවත් පැහැදිලි කරනවා නම් දැන් අපි තව මේ වගේ කලර් එකක් අරගෙන ඇඳාම කලින් තිබ්බ කලර් එකයි මේ කලර් එකයි මික්ස් වෙනවා. ඒක ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මේ opacity කියන එකෙන් වෙන්නේ මොකද්ද කියලා. අපි මේක අඩුම කරලා තව black and white කරොත් දැන් ඔයගොල්ලන්ට පේනවනේ අර කලර් දෙක මික්ස් වුණා කියලා. ඉතින් මේක තේරුම් ගන්න හරිම සරල දෙයක්. එච්චර දෙයක් නෙමෙයි. ඊට පස්සේ අපි බලමු ටයිපින් ටූල් එක ගැන. ටයිපින් ටූල් එක ගැන නම් ඉතින් වැඩි කතා කරන්න දෙයක් නැහැ. PowerPoint පාවිච්චි කරලා තියෙනවා නම් දන්නවා ඇති. ක්ලික් කළා මොන හරි ටයිප් කළා text කියලා ටයිප් කළා. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ size එක මෙන්න මෙතනින් වැඩි කරගන්න 60ක් දෙක දාගන්න වගේ පුළුවන්. ඊට මේ selection tool එක mouse tool එක selection tool එක මෙන්න මෙතෙන්ට ගිහලා අපිට ඒක කැමති තැනකට ඇදලා දාගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ අපිට මෙන්න මේක මෙහෙම කළා අපිට මේකේ අකුරු ජාතිය වෙනස් කරගන්න පුළුවන්. ගොඩක් fonts එහෙම තියෙනවා මේකේ. මේ වගේ එකක් වුණා දාන්න පුළුවන්. ඊට පස්සේ color එක දාගන්න පුළුවන් අපිට වෙනම typing tool එක අරගෙන ඇවිල්ලා මෙන්න මේ අකුර ගාව හරියදී මෙන්න එහෙම කළා කරගෙන අපිට මේකේ color එක ඕන color එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේකේ මෙන්න මේ විදිහට අකුර ඈඩ් කරන්න. ඒ කියන්නේ අකුරු වල තියෙන පරතරය වැඩි කරන්න පුළුවන්. එහෙම නැත්නම් පරතරය අඩු කරන්න පුළුවන්. මම එතකොට අපිට පුළුවන් මේකේ උස ප්‍රමාණය ඒවා එහෙම වැඩි කරගන්න. කලර් එක මෙතනින් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල්. හරි මම තවත් දෙයක් කියලා දෙන්නම්. දැන් මම මෙතන මේ official projects කියලා මම මේක type කරගත්තානේ. එතන right click කරාට පස්සේ මෙතන මේ layers දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන layers වල මේ layer දෙකක් ඇවිල්ලා තියෙනවා. එක layer එකක් තමයි background එක. අනිත් layer එක තමයි මම දැන් මෙතනින් type කරන්නේ. අන්න ඒ layer එක. හරිද? දැන් මේ layer එකකට මේ background එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ වෙනම background එකක්. හැබැයි මේ background එක අපිට පේන්නේ නැහැ. මොකද ඒක transparent background එකක්. මම හිතනවා මම කියන දේ පැහැදිලි ඇති කියලා. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට ඒක ඇත්තටම පැහැදිලි කරගන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ Photoshop වල වැඩ කරද්දී ඔයගොල්ලන්ට නිකම් මේක තේරෙයි. දැන් මම මේ official projects කියන මේ type කරපු එකේ ඒක background එක උඩ නෙමෙයි type වෙලා තියෙන්නේ. background එක උඩ නෙමෙයි type වෙලා තියෙන්නේ. වෙනම layer එකක් උඩ. ඒ layer එක transparent මේ official projects කියන එක විතරයි color වෙලා තියෙන්නේ. ඉතින් අර layer එක transparent හින්දා අපිට background එකේ දැන් අපි background එකේ මොකක් හරි color එකක් ඇන්දොත් brush tool එක අරගෙන background එකේ මොකක් හරි color එකක් අදිමුකෝ. දැන් ඔයගොල්ලන්ට මොකක් හරි මම background එකේ ඇඳ හින්දා දැන් ඔයගොල්ලන්ට ඒක පේනවා. මොකද පේන්නේ මේ layer එක transparent හින්දා. මේ layer එක transparent නැත්නම් background එකේ මේක ඇඳට ඔයගොල්ලන්ට පේන්නේ නැහැ. මම හිතනවා දැන් නම් ඉතින් පැහැදිලි ඇති කියලා. මම ආයෙ මේක අඩු කරගන්නවා. ඊට පස්සේ මම තාත්තට ඔයගොල්ලන්ට පේනවා දැන් මම මේක right click කරලා මෙන්න මේ layer එක select කරගෙන මෙතනින් edit ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා transform කියලා free transform කියලා. එහෙම නැත්නම් අපිට පුළුවන් official projects කියන එක මේ click කරගෙන right click කරලා ඒක select කරගෙන control T ඔබලා මෙන්න මෙහෙම අපිට මේක edit කරගන්නත් පුළුවන්. ඔයගොල්ලෝ මේක alt එක ඔබාගෙන මෙහෙම alt එක ඔබාගෙන උස වැඩි කරගන්නවා නම් ඒකේ දෙපැත්තෙම උස එක වගේ සමබරව වැඩි වෙනවා. alt එක නැතුව කරනවා නම් ඔයගොල්ලන්ට පේනවා දෙපැත්තෙම උස එහෙම වැඩි වෙන්නේ නැහැ. හරි ඉතින් මම මේක අන්ට තියාගෙන තවත් දෙයක් පේනවා. මම edit එකට ගිහිල්ලා transform වලට ගිහිල්ලා
මෙතනින් තියෙනවා ස්කේල් රොටේට් ස්ක්‍රූ වෝප් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා අපිට ආයේ ඒක කන්ට්‍රෝල් ටියුබ් බලලා ඒකට රයිට් ක්ලික් කරලත් ඒකම ගන්න පුළුවන් දැන් මම මගේ ෆ්ලිප් වර්ටිකල් දුන්නොත් අනිත් පැත්ත හැරෙනවා ඒ වලින් ඉතින් දන්නවා ඇති සාමාන්‍යයෙන් ඒවා ගොඩක් බේසික්ම දේවල් මෙතනින් ස්ක්‍රූ දුන්නොත් ඔයගලන්ට මෙන්න මෙහෙම ඇද ගන්න පුළුවන් මේක මෙන්න මේ වගේ හරි මම දැන් මේක ඇප්ලි කරගන්නවා ඒගොල්ලන්ට ඉන්ට් එක ඔබලත් ඒක ඇප්ලි කරගන්න පුළුවන් දැන් මම මේකේ සයිස් එක තව චුට්ටක් මෙන්න මෙහෙම වැඩි කරගන්නවා 72 වගේ දාමු හරි දැන් මම මේක අර මම කලින් කියලා දුන්නා වගේ මේ fit on screen එක මෙතන actual pixel ගන්නවා මොකද නැත්තම් fit on screen කරාම මේකේ quality එක අඩු වෙනවා මොකද හරි ගන්නට නෙමෙයි තියෙන්නේ ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දන්නේ නැති ඕන මේ image එකක් zoom කරන්නේ ඒකේ quality එක ඉතින් අඩු වෙනවානේ බලන්න quality එක ඉතින් දැන් මම හදන්නේ මේ අකුරු ටිකට හැවණැල්ලක් දාගන්නයි ඉතින් මං හිතනවා ඒක ඔයගොල්ලන්ට අමාරු දෙයක් වෙන එකක් නෑ කියලා මම මේ official projects කියන layer එක දැන් මම ඔයගොල්ලන්ට කිව්වනේ මේ අකුරු ටික type වෙලා තියෙන ඒ layer එකේ කියලා ඉතින් මම ඒ layer එක එහෙම right click කරගෙන blending options වලට ගිහිල්ලා මෙතන තියෙනවා drop shadow කියලා ඉතින් drop shadow එක මම angle එක මෙන්න මෙතෙන්ට මම තියෙන පැත්තටම දාගන්න දැන් ඔයගොල්ලන්ට පේනවා angle එක මේ පැත්තට දැම්මොත් හෙවණැල්ල උඩට යනවා මේ පැත්තට දැම්මොත් හෙවණැල්ල පහළ එහාට යනවා ඉතින් මේක මම අර ස්ක්‍රූ එකෙන් හදපු විදිහට තියෙන distance එක පොඩ්ඩක් කාන්ටර් තියාගෙන size එක ගොඩක් වැඩි කරගන්නෙත් නෑ opacity එක ඔයාලට වගේ තියාගෙන ඕකේ දෙනවා දැන් ඔයගොල්ලන්ට පේනවා මේක මම ෂැඩෝ එකකුත් දාගත්තා දැන් ඔයගොල්ලන්ට මේ ලේයර්ස් වල මේක පේන් දැන් ඔයගොල්ලන්ට මෙතන i එකක් බලා ගන්න පුළුවන් i බටන් එකක් තියෙනවා මේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා මේ ලේයර් එකක් තියෙනවා මම මේ i බටන් එක උඩ ගිහුවාම මේක නැති වෙලා යනවා ඒ කියන්නේ ඒක පේන්නේ නැහැ ඒක හයිඩ් වෙනවා ඒක හයිඩ් වුණාම ඔයගොල්ලෝ බලන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එක විතරයි පේන්නේ ඉතින් මම තව දෙයක් කරගන්න යන්නම් දැන් මම මේකනේ සිලෙක්ට් කරලා තියෙන්නේ ඉතින් මම බෑග්ග්‍රවුන්ඩ් එකයි සිලෙක්ට් කරගන්නවා බෑග්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරගෙන ඔයගොල්ලන්ට ගොඩක් ලේසි මේක හයිඩ් කරගත්තා නම් ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරගෙන මම මේ gradient tool එක අරගෙන මෙන්න මෙහෙම opacity එක ටිකක් 80ට වගේ දීලා opacity එක දාගන්නවා ඔන්නෝම වැඩි මෙන්න මෙහෙම මම බෑග්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරගෙන මෙන්න මෙහෙම දාගෙන ආයෙ පොඩ්ඩක් අඳු කරගමු බෑග්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරගන්න අඳු කරාම මෙතන සිලෙක්ට් කරාම මොකද අපි ඊට කලින් මේක මෙතන සිලෙක්ට් කරපු හින්දා දාගෙන මම මේක මේවා කරගන්නවා ඒ උගන්න පේනවා ටික අදුරුයි මේ ටික නැත්තම් මට ආයෙ මේක හයිඩ් කරගෙන මේක තිබ්බයි කියලා කිසි ප්‍රශ්නයක් නැහැ අපි මේ බෑග්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරගෙන කරා නම් ඇති මම normal color එකක් මොකක් හරි මේ වගේ දාගන්නවා දැන් ඉතින් ඔයගොල්ලන්ට සාමාන්‍ය normal graphic එකක් කරගන්න තරම් දැනුම ඉතින් පොඩ්ඩක් තියෙනවා මම ඉල්ලා හිටනවා මගේ ඉතුරු වීඩියෝස් බලන්න මම අලුතෙන් තව තවත් වීඩියෝස් කරලා දානවා ඉතින් ඒවත් බලලා Photoshop පොතට ඉගෙන ගන්න මේ Photoshop පාඩම අහලා මම ඔයාලට Photoshop ඔක්කොම ටික වගේ කියලා දෙන්නම් ඉතින් අද මගේ මේ පළවෙනි පාඩම හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න share කරන්න මගේ YouTube channel එක subscribe කරන්න අපි තවත් පාඩමකින් හමු වෙමු එතකන් සුබ දවසක් ඔයගොල්ලන්ට